හරි ඉතින් ඔන්න අද සුපිරිම sci-fi time travel TV series එකේ episode 4 එක අරගෙන ආවා. ඉතින් මම තාම මේ සුපිරිම series එකේ පළවෙනි episode එක බැලුවේ නැත්නම් උඩින් දාන කාඩ්යෙන් ගිහිල්ලා මුල ඉඳලම episode ටික බලාගෙන එන්න පුළුවන්. හරි එහෙනම් අපි දැන් යමු අද episode එකට. හරි ඉතින් මේ episode එක පටන් ගන්නේ කලින් episode එක ඉවරුන තැන ඉඳලාමයි. මේ වෙලාවේ ලෙජන්ඩ්ස්ලා 1986 වොෂින්ටන් DC වලට එනවා. ඒ වගේම ගෙඩියන් මෙයාලට මේ වෙලාවේ පෙන්නනවා වැන්ඩර්ගේ ලොකේෂන් එක සම්බන්ධයෙන් US ගවර්න්මන්ට් එක නිකුත් කරපු ටෙලිෆැක්ස් එකක්. ඉතින් මේ ටෙලිෆැක්ස් එක කියන්නේ හරියට අපේ කාලේ ඊමේල් එකක් වගේ. ඉතින් ඒකේ තියෙන විස්තර පැහැදිලි නැති නිසා මෙයාලා හදන්නේ ඔරිජිනල් ෆයිල් එක හොරගම් කරන්න. ඉතින් ඒකත් හොරගම් කරන්න හදන්නේ SMS දැනගෙන නෙවෙයි. ඇමරිකාවේ ආරක්ෂක දෙපාර්තමේන්තුවේ හෙඩ්ක්වාටර්ස් එක වෙන පෙන්ටගන් එකකින්. ඉතින් ගෙන්ඩර් කිව්වත් ඒක නම් තනි කරම පිස්සු අදහසක් කියලා මික්සයිස් නට්නම් මේ වැඩේට එකෙන් කැමති වෙනවා. ඒ වගේම ඉතින් ඇටමුත් කියනවා මටත් හැමදාමත් ඕන උනා එක දවසට හරි ඔත්තුකාරයෙක් වෙන්න. ඊට පස්සේ ඉතින් මේගොල්ලෝ එතන වැඩ කරන අය වගේ පෙන්ටගන් එක ඇතුළට යනවා. මේ වෙලාවේ ස්නට් ඇටම්ට ඔන්න බලා ගන්න කියලා එතනින් වැටෙන ඔෆිසර් කෙනෙක්වත් අල්ල ගන්නවා. ඉතින් මම මේ ඔෆිසර් වල්ලගත්තේ යාර්තින ආදරේට නන් නෙවෙයි. මෙන්න මේකට. ඉතින් අර ඔරිජිනල් ෆයිල් එකේ තියෙන රූම් එකට යන්න අවශ්‍ය වෙන පාස් එක මෙයා කොහොම හරි අරගෙන. ඉතින් ස්නට් පාස් එක විතර කරන් නිකන් ඉන්නේ පර්ස් එකත් අරගෙන. ඊට පස්සේ මෙතන ඉන්න ඔෆිසර්ස්ලා දෙන්නෙක් වගේ වෙස් වලාගෙන ඉන සේරසා කෙන්ඩට ස්නට් මේ පාස් එක දෙනවා. ඒ වගේම හන්ට යානෙටලා ඉඳගෙන මේ හැම දෙයක්ම බලාගෙන මෙයාලට උපදෙස් දෙනවා. ඒ වගේම CCTV ෆුටේජස් බලාගෙන කට්ටියගේ අවධානය වෙනස් කරන නිසා මික් මෙතනට ඇවිල්ලා එතනින් හම්දාන නිලධාරීන් එක්ක ආම් රෙස්ලිං එහෙම නැත්නම් හෑන්ඩ් ෆයිට් එකක් තියන්න සූදානම් වෙනවා. ඉතින් මෙතනින් ඔෆිසර්ස්ලා ඔක්කොම පිස්සුවෙන් වගේ වට වෙලා මෙතන බලාගෙන ඉන්නවා. ඒ වගේ මේ වෙලාවේ මෙයාලට එළියට යන්න ඕන නිසා ෆයර්ස්ටෝම් මේ වෙලාවේ පොඩි පවර් කට්ටයක් ඇති කරන්න උත්සාහ කරත් ඒ වැඩේ පොඩ්ඩක් වර්ධිනවා. ඉතින් ඒ නිසාම සිකියුරිටි එලාම් එකත් ඔන් වෙනවා. මේ අතරේ සේරසා කෙන්ඩ්‍රා එයාගේ වැඩ ඉවර කරලා මෙතන එළියට යන්න හැදුවත් මෙතන ඉන්න සිකියුරිටි කියනවා සමායන් වැඩ මෙතන තහනම් එක්සිට් එකක් කරුණාකරලා ඔයාලගේ පාස් එක බලන්න පුළුවන්ද කියලා. වැඩේ වැරදුනා කියලා තේරුම් ගන්න කෙන්ඩ්‍රා සහ සේරා මේ ඔෆිසර්ස්ලාට පහර දෙනවා සහ මේ වෙලාවේ එකපාරටම කෙන්ඩ්‍රාගේ බලය එළියට ඇවිල්ලා එයාගේ ඇස් දෙකත් රතු වෙනවා. ඒ වගේ මේ වෙලාවේ ළමයිගේ සද්ද ඇහෙන මික් ඒකත් මාරම් ෆන් එහෙනම් මං ගියා යාළුවනි කියලා මෙතනින් යනවා. මේ අතර කෙන්ඩ්‍රා රාක්ෂයෙක් වගේ එතන ඉන්න කමාන්ඩෝ ඔෆිසර් කෙනෙක්ට පහර දෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ බලන කැප්ටන් හන්ට ආයමත් ඉක්මනටම මේ හැමෝටම වේව් රයිඩ් එකට එන්න කියනවා. ඉතින් හොඳයි කැප්ටන් කියාගෙන ෆයර්ස්ටෝම් මහලත් කඩාගෙන මෙතන එළියට එනකොට කැප්ටන් හන්ට කියනවා මම කිව්වේ දොරෙන් ඉන්න කියලා. කොහොම හරි ෆයර්ස්ටෝම් කෙන්ඩ්‍රාවත් එක්කගෙන ආයමත් යාරේට යනවා සහ මේගොල්ලෝ හැමෝම වෙච්ච වැරදි වලට එකිනෙකාට බැනගන්න පටන් ගන්නවා. ඉතින් කැප්ටන් හන්ට කියනවා වාසනාවට ගිඩියන්ට පෙන්ටගනේ තිබුණ මැග්නටික් මීඩියා එහෙම නැත්නම් CCTV ෆුටේජස් වගේ දේවල් ඉරේස් කරලා දාන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම අර හොරකම් කරන් ආපු ෆයිල් එකේ විස්තර බලන ගිඩියන් කියනවා පේන විදියට වැන්ඩල් සේවේජ් සෝවියට් යුනියන් එකට උදව් කරනවා කියලා. ඔව් ඒ කියන්නේ රුසියාවට. ඉතින් රුසියාව ගුවනට ඇතුල් වෙච්ච ගමන්ම ජෙෆර්සන් කිව්වත් ආරක්ෂකවට අපිව අහුවේ කියලා හන්ට කියනවා නෑ අපි ගොඩක්ම වේගෙන් යනවා ඒ නිසා කාටවත් අපිව ට්‍රැක් කරන්න බෑ කියලා. ඉතින් මෙහෙම කියලා කට ගන්නවත් වෙන්නේ නැහැ. කවුරු කෙනෙක් මෙයාලගේ යානය ෆලෝ කරන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙන කවුරුත් නෙවෙයි හන්ට වල්ල ගන්න හැමතිස්සෙම එයාගේ පස්සෙන් එන ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එකේ ගෙවපු ක්‍රෝනොස්. ඉතින් හන්ට එයාගේ යානය පොඩ්ඩක් ස්ලෝ කරන නිසා සෝවියට් එයාර් ෆෝස් එකේ එහෙම නැත්නම් රෂියන් එයාර් ෆෝස් එකත් මෙයාලගේ පස්සෙන් ඉන්න පටන් ගන්නවා. ඊට පස්සේ කොහොම හරි ඒ කියන මිසයිල් ටික මෙයාලගේ යානෙ ළඟට එනවත් එක්කම කැප්ටන් හන්ට ගිඩියන්ට කියනවා එන්ජින් එක ඕෆ් කරන්න කියලා. මොකද ඉතින් මේවා හීට් සීකින් මිසයිල්. එන්ජින් එක ඕෆ් කරා කියන්නේ ඒක ඊළඟට යන්නේ ඊළඟට හීට් එක වෙන්න තැනට. ඔව් ඒ කියන්නේ පස්සෙන් එන ක්‍රෝනොස්ගේ යානයට. ඉතින් ඔන්න ඔය විදිහට කොහොම හරි ක්‍රෝනොස්ත් පාරද්දලා මෙයාලා උඩින් රොටියක් අතෑරියා වගේ ගොඩක්ම අමාරුවෙන් යානෙ ලෑන්ඩ් කරගන්න සමත් වෙනවා. ඊට පස්සේ මෙතන ස්ටයින් කියනවා මට පුළුවන් වුණා නම් ඔයාගේ පයිලට් ලයිසන් එක කෙලින්ම කැන්සල් කරලා දානවා කියලා. ඒ ඉතින් හන්ට කියනවා මට ඇත්තට මෙහෙම එකක් නෑ කියලා. ඒ වගේම ස්ටෑන් හොයාගෙන තියෙනවා අර හොරකම් කරපු ෆයිල් එකේ තිබිලා ස්වෑරොක් කියලා ඔපරේෂන් එකක්. SVAROG ස්ලැවික් මිතොලොජිකට අනුව ස්වාරොක් කියන්නේ ගින්දරට අධිපති දෙවියොන්ට. ඉතින් සේවේජ්ගේ උදව්වෙන් සෝවියට් යුනියන් එක ඉතා භයානක වෙපන් එකක් නිර්මාණය කරනවා කියලා මේගොල්ලෝ තේරුම් ගන්නවා. ඉතින් එයාට මේක උදව් කරන්න ගොඩක්ම දක්ෂ වැලන්ටිනා වොස්ටොක් කියලා මහාචාර්යවරියෙකුත් ඉන්නවා. ඉතින් මෙයාලා හදන්නේ කොහොම හරි වැලන්ටිනා කියන කෙනාව අරගෙන එන්න. මොකද ඉතින් එතකොට වැන්ඩල්ට එයා නැති වගේ මිෂන් එක සම්පූර්ණ කරගන්න බෑ සහ මෙයාට දැනගන්න පුළුවන් වැන්ඩල් ඊළඟට මොකද්ද කරන්න යන්නේ කියලා.
මෙලා ඇටම් කියනවා පොඩ්ඩක් ඉන්න අපි ආව පැහැර ගන්න කලින් මං ඉස්සෙල්ලාම මගේ විදියට උත්සාහ කරලා බලන්නම් කියලා. ඒ කියන්නේ මම විද්‍යාඥයෙක් විදියට එයත් එක්ක කතා කරලා බලන්නම් කියලා. ඒත් ස්නට් කියනවා ඔව් ඒක වඩ කරන්න පුළුවන් රෂියන් කතා කරන්න පුළුවන් උන දවසට කියලා. ඉතින් ඒ දේට විසඳුමක් විදියට මෙතනට හන්ට මෙයාට ටැබ්ලට් එකක් දෙනවා සහ ඇටම් මාදී කොහොමද මේක රෂියන් කතා කරන්න කියලා හන්ට ගිඩියන්ට කියනවා ලැන්ග්වේජ් එක රෂියන් වලට ස්විච් කරන්න කියලා. ඉතින් ඔව් ඇටම් ඉංග්‍රීසි වලින් කතා කරත් ඒක වටේ නෑට ඇහෙන්නේ නම් රෂියන් වලින්. ඒ වගේම හන්ට හොයාගෙන තියෙන විදිහට මේ වැලන්ටිනා කියන කෙනා බැලේ ඩාන්සින් ෆෑන් කෙනෙක්. ඒ නිසා අද නගරේ තියෙන පාටි එකට මෙයා එනවා සහ ඒත් තමයි ස්නට් සහ ඇටම් මෙයාව හම්බෙන්න හිතාන ඉන්නේ. ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර වෙලාවේ කෙන්ඩ හැසිරෙන විදිය ගැන කැප්ටන් හන්ට එක්ක කතා කරමින් ඉන්න සේරව. එතන ඉහරට උනේ කලින් ආත්මෙදී ඒ කියන්නේ කෙන්ඩ කලින් ආත්මෙදී ෂේආරා හරියට කෙන්ඩරව පාලනය කරා වගේ දෙයක්. ඉතින් හන්ට කියනවා කෙන්ඩට ආයමත් එයාගේ පාලනය අතර ගන්න සහ කාට නැති වුණේ දුක බෙදා ගන්න ඔයා යාට උදව් කරා නම් හරි කියලා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ එදා රෑ පාටි එකට ඇවිල්ලින වැලන්ටිනාව ඩිනේකට එක්ක යන්න කැමති කරගන්න හදන අපේ ඇටම්. ඒත් වැලන්ටිනා නම් මේ මිනිස්සයව චුට්ටක්වත් ගණන් ගන්නෑ. ඊට පස්සේ ළඟට ස්නට් අහනවා වැඩේ අනාගත නේද රෝමියෝ කියලා. මේ අතරේ මුලින්ම කෙන්ඩ අකමැති වුණත් අර රාක්ෂයා පාලනය කරගන්න සේරියට උදව් කරන්න හදන නිසා කෙන්ඩත් ඒ වැඩේට කැමති වෙලා එයත් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. මොකද සටන් කරත් තමයි එහෙම නැත්තම් කලබලුනාම තමයි කෙන්ඩගේ අර රාක්ෂයා එහෙම නැත්තම් ෂේආරා එළියට එන්නේ. මේ අතර කැප්ටන් හන්ටර් ඇලර්ට් එකක් එනවා එයාලා ඉන්න කිට්ටුවට ක්‍රෝනෝස් ඇවිල්ලා කියලා. ඉතින් අච්චර දෙයක් වෙලා තාමත් මේ මිනිස්සයා පණ පිටි. ඊට පස්සේ කැප්ටන් හන්ට් ඔයාට වැඩක් තියෙනවා එන්න මාත් එක්ක කියලා මික්වත් එක්කගෙන එතනින් යනවා. ඉතින් මේ අතරේ අපේ ඇටම් කොච්චර උත්සාහ කරත් ඩිනේ කෙසේ වෙතත් වැලන්ටිනා නම් මේ මනුස්සයාගේ ප්‍රශ්න වලටවත් වැඩි උත්තර දෙන්න කැමති වෙන්නේ නැහැ. ඒත් එක්ක මේ වැඩි හරියන්නේ කියලා තේරෙන ස්නට් මෙතනට ඇවිල්ලා මොකද මට මේවට කරදර කරන්න හදනවද කියලා මෙතන පොඩ්ඩක් වීරය වෙලා ඒ ඉතින් මේ වෙලාව වැලන්ටිනා කිව්වත් මං කාර්දරයක පැටලලා ඉන්න අසරණ ගෑන් ළමෙක් නෙවෙයි කියලා ස්නටුත් කියනවා ඔව් මාත්වා බේර ගන්න ආපු වීර නයිට් කෙනෙක් නම් නෙවෙයි කියලා. ඉතින් ඔන්න ඔය විතර කොහොම හරි ස්නට් නම් මෙයාගේ හිත දිනා ගන්න විදිහට කතා කරනවා. සහ වැලන්ටිනා අහනවා ඔයාට මාව ගෙදර එක්ක යන්න පුළුවන්ද කියලා. ගෙදර කියන්නේ වැලන්ටිනා ගෙදර එයාව ඇරලවන්න. මේ අතරේ මික්සා හන්ට යනවා අර ටෙම්පරල් ඇනෝමලි එහෙමත් නැත්නම් ක්‍රෝනෝස් කෙන් වගේ සිග්නල් එකක් ආපු ඒ ලොකේෂන් එකට. ඒත් එක්ක මෙයාට ඉස්සරහට මිනිස්සයාට මික් වෙඩි තියන්න හැදුවත් ඒක නතර කරන්න හන්ට කියනවා පොඩ්ඩක් ඉන්න මේ ඉන්න මගේ යාළුවෙක් මං අඳුරන කෙනෙක් කියලා. ඉතින් ඔය ඇත්තටම මේ ඇවිල්ලා තින්නේ අපේ කැප්ටන් හන්ටගේ යාළුවෙක් එහෙමත් නැත්නම් ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එකේ එයාත් එක්ක එකට වැඩ කරපු ටයිම් මාස්ටර් කෙනෙක්. ඊට පස්සේ මේ දෙන්න පොඩ්ඩක් කතා කරන්න දීලා මික් මෙතනින් පැත්තකට යනවා සහ හන්ටගේ මේ යාළුවා හන්ටට කියනවා මට දැනගන්න ලැබුණ විදිහට ක්‍රෝනෝස් නම් අර අරදුරෙන් පස්සේ මැරිලා සහ හන්ට ඔයා ලස්සන කණ්ඩායමක් නම් හදාගෙන වගේ. ඒ ඉතින් ඔයා අපේ ආයතනයේ එහෙමත් නැත්නම් ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එකට පිටුපාල ගියා සහ පේන විදිහට ඔයාට අමතක වෙලා වගේ අපේ ඇත්තම ජොබ් එක ටයිම් ලයින් එක ආරක්ෂා කරන එක මිසක් ලෝකෙ බේර ගන්න එක නෙවෙයි කියලා. ඒ ඉතින් හන්ට කියන්නේ මම කාල්තරණය කර කර වීරක්‍රියා කරන්න උත්සාහ කරන්නේ මම කරන්නේ ලෝකෙ බේර ගන්න හදන එක විතරයි කියලා. ඊට පස්සේ මේ මිනිස්සු කිව්වත් ඔය වගේ ටීම් එකක් හදාගෙන ලෝකෙ බේර ගන්න හදන එකේ අනතුරු නම් ඔයාම දන්නවා. ඒ ඉතින් හන්ට කියනවා ඔව් ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එක මාව ප්‍රතික්ෂේප කරපු නිසා එහෙමත් නැත්නම් මගේ යෝජනා ප්‍රතික්ෂේප කරපු නිසා තමයි මට මෙහෙම දෙයක් කරන්න උනේ කියලා. හරි හරි කොහොම හරි මම මෙතනට ආවේ ඒව ගැන කතා කරන්න නෙවෙයි ඔයාට දෙයක් කියලා යන්නයි කියලා මේ මිනිස්සයා කියනවා. මෙයාත් එක්ක වැනිෂින් පොයින්ට් එකට එන්න කියලා. මොකද ඉතින් ලෝකෙ බේර ගන්න එක අපිට අදාළ දෙයක්වත් නෙවෙයි කියලා. අපි පස්සේ බලමු මේකට මොකද්ද අපිට කරන්න පුළුවන් කියලා. මොකද ඉතින් සමහර විට අපිට ලෝකෙ බේර ගන්නත් පුළුවන් වෙයි කියලා. ඒත් එකම හන්ට ආද්දී මගේ ටීම් එකට උතර මොකද්ද වෙන්නේ කියලා මෙයාගේ යාළුවා කැප්ටන් ඩ්‍රූස් කියනවා. එයාලත් නිරුපද්‍රිතව කලින් විදිහටම එයාලා ආපු ටයිම් ලයින් වලටම යයි කියලා. එහෙනම් මන්ට ඔයාගේ තීරණය තවත් පැයකින් කියන්න අපි ආයෙමත් මෙතනදිම හම්බෙමු කියලා එයාගේ යාළුවා මෙතන යන්න හැදුවත් හන්ට අහනවා හදිස්සියකත් මං ආවේ නැත්තම් කියලා. එතකොට ඩ්‍රූස් කියනවා ඒ කියන්නේ එහෙනම් ඔයත් එක්ක ඒ ගැන කතා කරලා වැඩක් නැහැ කියලා. ඉතින් මේ කතාව පැත්තකින් අහනකොට මික් කියනවා මට පේන විදිහට අර මනුස්සයට ඕන්ලා තින්නේ ඔයාව කොහොම හරි මරලා දාන්න කියලා. ඔයා විතරක් නෙවෙයි අපේ ටීම් එකත් ගෙන්නගෙන අපි ඔක්කොම මරලා දාන්නයි කියලා. ඒ ඉතින් හන්ට කියනවා එහෙමනම් වෙන්න විදියක් නැහැ. එයා මගේ හොඳ යාළුවෙක් කියලා. ඉතින් මේ අතරේ කේන්ද්‍ර සාසෙර සටන් කරනවා සහ සේර එක දිගටම කේන්ද්‍රට පහර දෙන්න පටන් ගන්න නිසා එක වෙලාවකදී ආයමත් අර රාක්ෂයා මතුවෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕන
මගේ වොයිස් එක ටිකක් වෙනස් වෙලා ඇති. මොකද මම මේ දවස්වල ටිකක් අසනීපෙන් ඉන්නේ. ඒත් එක්කම සේරට පැත්තට විසි වෙන්න පාරක් ගහලා ආයෙමත් පිවිසිරෙන කෙන්ඩ්‍ර කියනවා අනේ සමාන සේර මම දැක්කේ නෑ කියලා. ඒත් මේ වෙලාව එකපාරම සේර රාක්ෂයෙක් වගේ වෙලා කෙන්ඩ්‍රව මරන්න හදනවා. ඉතින් ටික වෙලාවක් යද්දි තමයි සේරට තේරෙන්නේ මේ ඉන්නේ ඇත්තම පිවිසියට ආපු කෙන්ඩ්‍ර කියලා. ඒ වගේම ඉතින් සේර සහ කෙන්ඩ්‍ර දෙන්නට හිතා ගන්න බෑ මේ වෙලාවේ සේරට ඇත්තටම මොකක්ද උනේ කියලා. මොකද ඉතින් මේ වෙලාවේ ඒ ඇත්තේ සිරුනේ රාක්ෂයෙක් වගේ නිසා. ඊට පස්සේ ස්නට් එක් ගෙදර එනකම ඉන්න වැලන්ටිනා එයා ගෙදර ගාවට ඇවිල්ලා ස්නට්ට සමු දීලා මෙතන යනවා සහ ඒත් එක්කම ස්නට් පිටිපස්සේ ඇරලා අහනවා ෂෝ එක ලස්සනයිද රේමන් කියලා. ඔව් ඉතින් ඇටම්ගේ නම තමයි රේමන් පාමර්. ඔව් ෂෝ එක නම් හරි ලස්සනයි. ඒ වුණාට අරමුතර මේවා අහගත්තද එයාලා නිර්මාණය කරන්න යන්නේ මොන වගේ ආයුධයක්ද කියලාවත්. ඒත් ස්නට් කියනවා අනේ නෑ මට එයාගේ මූඩ් එක අවුල් කරලා දාන්න ඕන උන්නේ කියලා. ඔව් ඉතින් මේක මේ වෙලාවේ ඊට වැඩි වැදගත් දෙයක් වෙන වැලන්ටිනා වැඩ කරන ලොස් කැවිකියන් ලැබ් එකේ පාස් එක අරගෙන. ඉතින් ඒත් එක්කම ඇටම් කියනවා මට ඇත්තටම සතුටුයි ඔයාගේ පර්ස් එක ගත්තේ නැති එකට. ඉතින් මෙහෙම කියලා කට ගන්නත් කලින් ස්නට් එයා වැලන්ටිනාගෙන් හොරකම් කරපු පර්ස් එකත් පෙන්නනවා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර ටයිම් මාස්ටර් ඩ්‍රූස් කියපු කතාව එයාගේ ටීම් එකට කියන කැප්ටන් හන්ටර් පේන විදියට මේ මිනිස්සයා ඒකට කැමති වෙනවා වගේ හදන්නේ. ඒ කියන්නේ වේව් රයිඩ් එකත් ආයෙත් ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එකට බාර දීලා ලෙජන්ඩ්ස් ලවත් ගෙදර යවලා වැනිෂින් පොයින්ට් එකට යන්න වගේ හදන්නේ. ඒත් ස්නට් ස්ටයින් සහ ජෙෆර්සන් නම් මේ වැඩේට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. මොකද ඉතින් කවදාවත් ටයිම් මාස්ටර්ස් කවුන්සිල් එකට ඕනේ නැහැ ලෝකෙට මෙච්චර විනාශයක් කරන්න යන වැන්ඩල් සැවේජ් නවත්තන්න. ඊට පස්සේ ආයමතර යාළුවා හම්බෙන්න යන හන්ට කියනවා මම වගේ යෝජනාවට කැමතියි කියලා. ඉතින් ඊට පස්සේ ඩ්‍රූස් ඔයාගේ තීරණය ගැන කවදාවත්ම පස්තැවෙනිකක් නැහැ කියලා කියනකොටම ක්‍රෝනෝස් ඇවිල්ලා මෙයාගේ ඔළුවට ගන්න එකක් තියෙනවා. ඉතින් මේ මනුස්සයා ඇත්තට මේ වෙලාවේ හන්ටගේ හොඳම යාළුවා වුණත් අර මික් කිව්වා වගේ හන්ටව රවට්ටපු එක තමයි කරලා තියෙන්නේ. මෙයාත් ඇත්තටම ඇවිල්ලා තියෙන්නේ හන්ටව අල්ලගෙන යන්න. ඒ වගේම ඩ්‍රූස් කියද්දි මට හරිම ලැජ්ජයි තම්සගේ යාළුවෝ තම්සව දාලා ගිහිල්ලා වගේ නේද කියලා කියනකොට මෙච්චරලා හැංගිලා හිටපු ටීම් එක මේ දෙන්නට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් ක්‍රෝනෝස් සහ ඩ්‍රූස් කොහොම හරි පරාද කරලා දැම්මත් එතනදි වෙන පොඩි පහර දීමක් නිසා ජෙෆර්සන්ට පොඩ්ඩක් අමාරු වෙනවා. ඊට පස්සේ කොහොම හරි මෙයාලා ආයමත් වේව් රයිඩර් එනවා සහ ස්ටයින් ජෙෆර්සන්ට බයින නිසා හොඳට මෙතන ජෙෆර්සන් ස්ටයින්ගේ තිතර ඉද්දලා මෙතනින් යනවා. ඉතින් මොන දේ වුණත් ස්ටයින් ජෙෆර්සන්ට මෙච්චර බයින්නේ එයාව ආරක්ෂා කරන්න ඕන නිසා සහ එයාට තියෙන ආදරයට. ඒ වගේ මේ අතරේ ස්නට් සහ ඇටමුත් අර පාස් එක අරගෙන යානෙට එනවා. ඉතින් ඇටම් කිව්වත් ස්ටයින්ට ජෙෆර්සන්ට උච්ච සැරවෙන්න එපා කියලා ස්ටයින් කියනවා ඒක විතරයව පාලනය කරන්න පුළුවන් එකම විදිය කියලා. ඒ වගේ ඉතින් ඔයා දන්නවනේ රොනාල්ඩෝ එහෙම නැත්නම් අපේ රොනීටත් මොකද උනේ කියලා. ඉතින් ෆ්ලෑෂ් බලපගෙන ඉන්නවා දන්නවා රොනී කියන්නේ කවුද කියලා. ඉතින් රොනී කියන්නේ ෆයර්ස්ටෝම්ගේ එහෙම නැත්නම් අපේ ස්ටයින්ගේ අනිත් පාර්ට්නර්. ඉතින් ලෝකෙ බේරගන්න ගිහිල්ලා එයාගේ ජීවිතේ පූජා කරා සහ ඊට පස්සේ තමයි ජෙෆර්සන් ස්ටයින් එක්ක එකතු වෙන්න කැමති වුණේ. ඉතින් රොනීට වෙච්ච දේ නිසා තමයි ස්ටයින් මෙච්චර ජෙෆර්සන් ගැන වද වෙන්නේ. මොකද එයා කැමති නැහැ ආයෙ එහෙම දෙයක් වෙනවට. ඊට පස්සේ ටිකක් අමාරුවෙන් ඉන්න කෙන්ඩ්‍රගෙන් හන්ට අහනවා ඔයාට මොකද උනේ කියලා. ඊට පස්සේ කෙන්ඩ්‍ර කියනවා ඒක ඔයා මාව ට්‍රේන් කරන්න ආපු කෙනාගෙන්ම ඇහුවනම් හොඳයි නේද කියලා. මෙයා මේ කියන්නේ සේර ගැන. ඉතින් ඇත්තටම කැප්ටන් හන්ට සේරට කෙන්ඩ්‍රව ට්‍රේන් කරන්න කියලා තියෙන්නේ. සේරා කෙන්ඩ්‍රව ට්‍රේන් කරයි කියලා හිතාගෙන නෙවෙයි කෙන්ඩ්‍රා සේරව ට්‍රේන් කරයි කියලා හිතාගෙන. මොකද ලසාරස් සංයෝගය නිසා නැවත ඉපදුණු සේරගේ මානුෂීය පැත්ත අඩුවෙමින් තියෙන නිසා හන්ට කියන්නේ මම නම් දකින විදිහට සේරට මේලා උදව් කරන්න පුළුවන් හොඳම කෙනා තමයි ඔයා කියලා. මොකද ඉතින් අවුරුදු 4000ක අත්දැකීම් එක්ක ඔයා මට වැඩිය පොඩි දෙයක් හරි දන්න ඇති මේ නැවත ඉපදීම කියන දේ සම්බන්ධයෙන්. ඊට පස්සේ ආයමත් සේරව හම්බෙන්න කෙන්ඩ්‍රා ඔයා මට කරන්න හදපු උදව්ව ඔයාටත් මම කරන්නයි ආවේ කියලා. එහෙම නැත්නම් ඔයා මට කරන්න හදපු උදව්වට කෘතඥ දක්වන්නයි ආවේ කියලා. ඔයා මට පාලනය කරන්න කියලා දෙන්න මගේ රාක්ෂස පැත්තනේ මම ඔයාට ඔයාගේ මානුෂීය පැත්ත එළියට ගන්න විදිහ කියලා දෙන්නම් කියලා. මානුෂීය පැත්ත එළියට ගන්න උදව් කරන්නම් කියලා කියනවා. ඊට පස්සේ වේව් රයිඩ් එක අර වැලන්ටිනාගේ ලුස් කෙවික්ද මොකද්ද කියන ලැබ් එක ළඟට එනවා. ඒ වගේම ඉතින් මෙයාලා ප්ලෑන් එක තමයි වැන්ඩල් සැවේජ්ගේ වැලන්ටිනාව ස්ටොක් හදන අර භයානක වෙපන් එකත් හොරගම් කරලා එයාලගේ අනිත් ප්ලෑන් ටිකත් දැනගන්න එක. ඉතින් මේලා තියෙන දේවල් එක්ක හන්ට අකමැති වුණත් ස්ටයින් තනියම යන්න තීරණය කරනවා සහ අර ලැන්ග්වේජ් මාරු කරන ටැබ්ලට් එක කටේ දා ගන්නවා. ලැන්ග්වේජ් මාරු කරන කියන්නේ ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේට් කරන. ඊට පස්සේ බොරු අයිඩිය එකත් හදාගෙන මෙතනට ස්ටයින් කියනවා මම ආවේ ඔයාලගේ තැන පරීක්ෂා කරලා බලන්නයි කියලා.
මම රජයේ විද්‍යා දෙපාර්තමේන්තුවේ නිලධාරියෙක් කියලා. ඉතින් කොහොම හරි බොරු ටිකක් කියලා ස්ටයින් ඇතුළට එන්න සමත් වෙනවා. ඉතින් අර වැලන්ටිනාගේ පාස් එක පාවිච්චි කරලා මෙතන තියෙන රූම් එක ඇතුළට එන ස්ටයින් දකිනවා. මෙතන තියෙන කාමරේ මලසිරුරු ගොඩක් තියෙනවා කියලා. ඒ වගේ මෙතන තියෙන ෆයිල් එකක් දකින ස්ටයින් තේරුම් ගන්නවා වැලන්ටිනා වොස්ටොක් එහෙම නැත්නම් අර විද්‍යාඥවරිය සැවෙජ් වලින් හදන්න යන ආයුධය මොකද්ද කියලා. ඉතින් අර උත්සාහ කරන්නේ ස්ටයින්ව මාව නිර්මාණය කරන්නයි කියලා. ඉතින් මාව කියන්නේ ෆයර්ස්ටෝම්. ඔපරේෂන්ස් වාරොක් එහෙම නැත්නම් ගින්දරට අධිපති දිවියෝ කියන්නේ ෆයර්ස්ටෝම්ට. ඉතින් වැන්ඩල් සැවෙජ් වැලන්ටිනාගේ උදව්වෙන් නිර්මාණය කරන්න යන්නේ සෝවියට් ෆයර්ස්ටෝම් කෙනෙක්. ඒ වගේම තව ටිකක් ඉස්සරහට ස්ටයින් දකිනවා මෙයාලා මේ වැඩේ 150ක් විතර ඉවර කරලා සහ ඒකට අවශ්‍ය වෙන තර්මල් කෝ එකත් මෙයාලා දැන්ටමත් හදලා කියලා. ඉතින් හන්ට කියනවා මේ හන් ප්‍රොෆෙසර් ඔයාලට මතකයි ප්ලෑන් එක. ඔයාව ඔතනට එව්වේ ඔතන විස්තර බලා ගන්න විතරයි. ඒ නිසා වීර වැඩ කරන්න යන්න එපා කියලා. ඒටින් ස්ටයින් කියනවා නෑ මේකෙන් දැන්ටමත් භාගයක් හදලා තියෙන්නේ මේක ක්‍රියාත්මක කරන එක මෙයාලට ඕන වෙලාවක කරන්න පුළුවන් කියලා. ඒ වගේ මං හිතනවා මට කොහොම හරි මේක බලය උරාගෙන මේක පාලනය කරලා දාන්න පුළුවන් වෙයි කියලා. ඉතින් එහෙම කියලා ස්ටයින් තර්මල් කෝ එක ළඟට යනවා සහ ඇටම්සස් නට් පාලක මැදිරියට යනවා මේ තර්මල් කෝ එක නිෂ්ක්‍රිය කරන්න අපේ ස්ටයින්ට උදව් කරන්න. ඒකින් මෙතනට තව පොඩි ප්‍රශ්නයක් එනවා. ඔව් නොහිතපු වෙලාවක වැලන්ටිනා වොස්ටොක් මෙතනට එනවා. ඉතින් පස්සේ ස්නට් හරි මම ඒකට බලා ගන්නම් කියලා මහාචාර්ය ස්ටයින්ට මේ වැඩේ සාර්ථක ඉවර කරන්න මෙතනින් උදව් කරන්න කියලා ඇටම්ට කියලා ස්ටයින් වැලන්ටිනා ඉස්සරහට යනවා. ඉතින් මේ වෙලාවේ ස්ටයින් වැලන්ටිනාව කතාවට අල්ලගන්න හැදුවත් වැලන්ටිනා එකපාරම දකිනවා එයාලගේ තර්මල් කෝ එක ළඟ කවුද වයසක මිනිස්සෙක් ඉන්නවා කියලා. ඒතින් ස්නට් කියනවා ඔහො සංසුන් වෙන්න එයා තමයි ඒක හදපු මිනිස්සයා කියලා. එහෙම නැත්නම් ඒකේ නිර්මාතෘ කියලා. මේ අතර ඇටම් සහ ස්ටයින් එයාලගේ වැඩේ පටන් ගන්නවා. ඒ වගේ වැලන්ටිනා ස්ටයින්ගෙන් අහනවා තමුසේ ඇමරිකන් ගවර්න්මන්ට් එකට වැඩ කරන කෙනෙක් නේද කියලා. ඉතින් ඒත් එක්කම ස්නට් කියනවා ඕ එහෙම කියන්නත් පුළුවන්. ඒ වුණාට ඊට වඩා පැහැදිලි ඇමරිකන් ගවර්න්මන්ට් එකෙන් මාව අත්අඩංගුවට ගන්න හොයනවා කියලා කිව්වොත්. ඊට පස්සේ කොහොම හරි මේ දෙන්න කතා පොඩ්ඩක් දුරදී ගිහිල්ලා වැලන්ටිනා ස්නට් ගලුට තුවක්කුවක් තියලා රේට පෙන්න කියනවා. ඕ කරුණාකරලා නවත්තපන් නැත්තම් උඹේ යාළුවා ඉවරයි කියලා. ඉතින් ස්නට් බය නැතුව කියනවා රේ කවදාවත් ඒ වැඩේ නම් කරන්න එපා කියලා. ඒ වගේම ස්ටයිනුත් අරක නිෂ්ක්‍රිය කරලා දාන්න අවසාන අදිරිය වගේ තමයි මේ වෙලාවෙ ඉන්නේ. ඒකෙන් කරන්න දෙයක් නැතිව තැන රේ ස්නට් එපා කියලා කිව්වත් අර තර්මල් කෝ එකේ උෂ්ණත්වය පාලනය කරන කන්ට්‍රෝල් එක ආයෙමත් ඕෆ් කළා දානවා. ඉතින් ස්නට් කියනවා තමුසෙනම් මහා මෝඩෙක් කියලා. ඒ වගේ මේ අතර මෙතනට ආරක්ෂක දෙන්නෙක් ඇටම්ට පාරක් ගහලා සිහිය නැති කරලා දානවා. ඒ වගේ මේ අතර යානෙන් ජෙෆර්සන් ස්ටයින්ට මනසින් කතා කරලා කියනවා කරුණාකරලා ඔය වැඩේ නවත්තලා යානෙට එන්න අපි දෙන්නම එකතු වෙලා ඔය වැඩේ ගැන බලාගමු කියලා. ඒටින් ස්ටයින් කියනවා මට බෑ මොකද ඔයා කියපු කතාව ඇත්ත. ඔයාගේ ජීවිතේ ඕනතරම් අනතුරු දාලා තියෙනවා. දැන් මේක මගේ අවස්ථාව කියලා. අර තර්මල් කෝ එකේ බලය එයාගේ ඇඟට උරා ගන්න පටන් ගන්නවා. ඊට පස්සේ කොහමද ස්ටයින් ඒක සම්පූර්ණ බලය උරාගෙන ඒක යගෙනම කන්ටේනර් එකකට දාගන්න සමත් වෙනවා. ඒත් ජෙෆර්සන්ට දැනෙනවා දැන් මහාචාර්ය ස්ටයින් ගොඩක්ම දුර්වල වෙලයි ඉන්නේ කියලා. එයාට ඉතින් එළියට එන්නත් ගොඩක් අමාරුයි කියලා. ඉතින් කිව්වා වගේම මෙයා තනියෙන්නේ කෙසේ වෙතත් දැන් නම් එන්න බැරි වෙනවා. මොකද ගාස්ලා ඇවිල්ලා ස්ටයින්ව වට කර ගන්නවා. ඉතින් උඩින් මේ හැම දෙයක්ම බලන් ඉන්න වැලන්ටිනා ස්ටයින්ට කියනවා හෙලෝ මිස්ටර් ස්ටයින් අපි දිනට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා කියලා. ඉතින් මේ හැම දෙයක් දිහා බලන් ඉඳලා මල පයිඩ් ස්නට් කියනවා මොකද ඔයාට ඕක පාවිච්චි කරන විදිය අමතකුණාද කියලා. අනේ නෑ වැන්ඩල් සෙවේජ් කැමති තමුස් සහ තමුසේ ටීම් එක පණ පිටින් දකින්න. ඒකයි තමුසේ තාමත් ජීවතුන් අතර ඉන්නේ කියලා. ඊට පස්සේ මෙතනට එන නික් සහ ජෙෆර්සන් මෙතන ඉන්න ගාස්ලට පහර දෙන්න පටන් ගන්නවා. ඒ වගේ මේ අතර ස්නටුත් කොහොම හරි අර තර්මල් කෝ එක අරගන්නවා. ඒත් එක්කම හන්ටස් ස්නට්ට කියනවා පුළුවන් තරම් ඉක්මනට ඕක අරගෙන එන්න කියලා. ඒත් එක්කම ස්නට්ට අහනවා එතකොට අනිත් අයට මොකද්ද වෙන්නේ කියලා. ඒත් ඉතින් හන්ට කියනවා මේ වෙලාවේ ඒ වෙහිත ඉඳලා හරියන්නේ නැහැ. කරන්න තියෙන හොඳම දේ තමයි ඕක අරගෙන ඉක්මනටම එනේ කියලා. අපි අනිත් අය ගැන පස්සේ බලාගමු කොහොම හරි යාලව බේරගමු කියලා. මොකද වැරදිලාවත් ඕක ආයෙමත් අරගොල්ල අතරපත් වුණොත් වැන්ඩල් නවත්තන්නේ කෙසේ වෙතත් ෆයර්ස්ටෝම්ලව නවත්තන්න වෙනම යුද්ධයක් කරන්න වෙයි කියලා. ඊට පස්සේ කරන්න දෙයක් නැති නිසා ස්නට් ඇටම් සහ එයාගේ යාළුවා මික්ව මෙයාලට අහුවෙන දීලා එතනින් පැන ගන්න වෙනවා. ඉතින් යාලට ආපු ස්නට් නම් ගොඩක්ම තරහින් තමයි ඉන්නේ ස්ටයින් ඇටම් සහ මික් කියන තුන් දෙනාම. දැන් ඉන්නේ වැන්ඩල් සෙවේජ්ගේ බාරේ නිසා. ඒ වගේ මේ හැම දෙයක්ම වක් කියන්නත් ඕන තමුසෙම තමයි හන්ට කියලා. ස්නට් කියනවා.
ඒත් මේ වෙලාවේ හන්ට පැහැදිලි කරනවා හරි මම ටීම් එක අනිත් අයවත් යවුවොත් ඒගොල්ලොන්වත් අරගොල්ලොන්ට අහු වෙන එක විතරයි වෙන්නේ. ඒකෙන් වෙන්නේ අපිට දිනක් දෙන අවස්ථාව තව ටිකක් හරි අඩු වෙන එක විතරයි කියලා. ඉතින් ඒ නිසා අපේ ටීම් එකෙන් භාගයක් හරි අහු වෙලා මේක දැන්ට මේ විදිහට නැවතුන එක හොඳයි කියලා. ඒ වගේම හදිසියවත් මෙයාලා ජෙෆර්සන්වත් අල්ලගත්තොත් ෆයර්ස්ටෝම් නිර්මාණය කරන අනිත් කොටසත් නිකම් මෙයාලට හම්බ වෙනවා කියලා. එතකොට ඉතින් කොහොමත් අපි සෙල්ලම් ඔක්කොම ඉවරයිනේ කියලා. මොකද හදිසියවත් මෙයාලා ජෙෆර්සන්වත් අල්ලගත්තොත් ෆයර්ස්ටෝම් නිර්මාණය කරන්න අවශ්‍ය වෙන අනිත් භාගෙත් මෙයාලට හම්බ වෙනවනේ කියලා. ඒ වගේම මම පොරොන්දු වෙනවා අපි අයමත් අනිවාර්යයෙන්ම අපේ යාළුවන්ව බේර ගන්නවා කියලා. මේ අතරේ කේන්ද්‍ර සහ සේරා එයාලගේ පුහුණුවීම ඉවර කරලා එද්දි තමයි මේ හැම දෙයක්ම දැනගන්නේ. ඉතින් හන්ට මේ දෙන්නට පුහුණු වෙන්න කිව්වේ ඇත්තටම මේ දෙන්නව පුහුණු කරන්න විතරක් නිසා නෙවෙයි මේ දේවල් වලින් මේගොල්ලෝ කොහොම හරි ඈත් කරලා තියන්න ඕන නිසා. මොකද ඉතින් මේගොල්ලොත් මේ දේවල් දැනගත්තා නම් හන්ට කියන දේවත් අහන්න නැතුව මෙයාලට උදව් කරන්න ගිහිල්ලා නිකම්ම වැන්ඩල් සැවේජ්ට අහු වෙන නිසා. ඉතින් ජෙෆර්සන් ආද්දි ස්ටයින් ඇතුළු අනිත් කට්ටියට මොකද වෙන්නේ කියලා සේරා කියනවා එයාලා පණ පිටින් තියයි. ඒත් ස්ටයින් එයාලට ෆයර්ස්ටෝම් හදන්න උදව් කරනකම් හොඳටම වද දෙයි කියලා. ඒ වගේම හන්ටත් කියනවා බැරි වෙලාවත් ස්ටයින් එයාලට ෆයර්ස්ටෝම් හදන විදියත් කිව්වොත් ඊළඟ වෙන දේ මට හිතා ගන්නවත් බෑ කියලා. ඒත් ඉතින් ජෙෆර්සන් කියනවා ස්ටයින් පිටින් පේනට වැඩිය ගොඩක්ම ටෆ් මිනිස්සෙක්. ඒ නිසා එයාව වට්ටන එක නම් ලේසි වෙන එකක් නෑ කියලා. ඊට පස්සේ අර ඔෆිසර්ස්ලා ස්ටයින් එතන හිර කුඩුර ගෙනල්ලා දාලා ස්ටයින් ආද්දි මික්ස් සහ ඇටම් කොහෙද කියලා මෙතන ඉන්න ගාඩ් කියනවා ඔව් එයාලා තාමත් නම් පන් පිටින් ඉන්නේ. හැබැයි ඉස්සරහට එයාලා එහෙම වෙනවද නැද්ද කියන තීරණය කරන්නේ ඔයාම තමයි කියලා. ඒ තීරණ තියෙන්නේ වාගතේ කියලා ස්ටයින් මෙතන හිර කරලා දාලා මෙයාලා මෙතන යනවත් එක්කම මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඉතින් මේ විදිහටම ඉක්මනටම අනිත් එපිසෝඩ් එකත් ඕන අය මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යමු. හරිනම් සුපුරුදු විදිහට අපි ආයෙමත් ඉක්මනටම 5 වෙනි එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.